හායි කොහොමද? මම අද කියා දෙන්න යන්නේ ගොඩක් ඉක්මනට ඒ වගේම ගොඩක් රසට ඒ වගේම තමයි හෙල්ති විදියට හදාගන්න පුළුවන් රයිස් එකක්. ඒ තමයි කොරියන්ඩර් රයිස්. කොරියන්ඩර් රයිස් කියන්නේ කොත්තමල්ලි කොළ යොදාගෙන හදන රයිස් එකක්. ඉතින් මම දන්නවා ලංකාවේ ඉන්න ඔයාලට බොහොම ඉක්මනට කොත්තමල්ලි කොළ හොයාගන්න පුළුවන් සුපර් මාකට් එකකට. එහෙම නැත්නම් පොලකට එහෙම ගියොත් හොයාගන්න බැරි කමක් නැහැ. ඒ නිසා මම හිතුවා අද මේ රයිස් එක හදන හැටි කියා දෙන්න ඕනේ කියලා. රයිස් එක හදන්න යන්න කලින් මම මතක් කරනවා මගේ channel එකට subscribe වෙලා නැත්නම් subscribe වෙන්න කියලා. අපි බලමු කොරියන්ඩර් රයිස් එක හදන්න මොනවද ඕන කරන්නේ කියලා. කොරියන්ඩර් රයිස් එක හදාගන්න කලින් කොරියන්ඩර් රයිස් එකට අවශ්‍ය කරන පේස්ට් එක හදාගන්න ඕන. ඒකට කොරියන්ඩර් කොළ මිටක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ලොකු ලුණු ගෙඩි භාගයක් පොඩියට කපලා ගන්න. කුරුඳු පොත්ති පොඩි කෑලි 2-3ක්. කරාබු නැටි කරල් 4ක්. ඒ වගේම අමු මිරිස් කරල් 2ක්. සහ ගම් මිරිස් ඇට වලින් තේ හැඳි 1ක් අවශ්‍ය වෙනවා. රයිස් එක හදාගන්න අපිට බාස්මති බත් උයපු කප් එකක් අවශ්‍ය වෙනවා. මම මෙතෙන්දී එක්කෙනෙකුට අවශ්‍ය කරන quantities තමයි කියලා තියෙන්නේ. ඒ වගේම තමයි බේ ලීව්ස් කොළ 2ක් අවශ්‍ය වෙනවා. ලොකු කොළ නම් එකක් ගන්න. කජු මද 7-8ක් වගේ අවශ්‍ය වෙනවා. ඉඟුරු සිදුලුණු පේස්ට් එකෙන් තේ හැඳි එකක් අවශ්‍ය වෙනවා. ඉඟුරු අඟල් භාගයක් කෑල්ලක් සහ සුදුලුණු පොඩි බික් දෙකක් හොඳින් තලලා අරගන්න. ලොකු ලුණු ගෙඩි භාගයක් මේ විදිහට පොඩියට කපලා අරගන්න. ඒ වගේම තක්කාලි ගෙඩි භාගයක් පොඩියට කපලා ගන්න. ඔයාලට කැරට් ගෙඩි භාගයක්, බෝංචි කරල් 2-3ක්, ග්‍රීන් පීස් මේස හැඳි එකක් ගන්න. මම අරන් තියෙන්නේ frozen vegetables. ඔයාලට මේස හැඳි 3ක වගේ ප්‍රමාණයක් වෙන විදිහට මේ එළවලු ටික හදාගන්න. ඊට අමතරව බටර් ග්‍රෑම් 20ක්, ඔලිව් ඔයිල් තේ හැඳි එකක් අරගෙන තියෙනවා. ඔයාලට මෙතෙන්දි කැමති ඔයිල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි රසායනික ලුණුත් අවශ්‍ය වෙනවා. අපි මුලින්ම කොරියන්ඩර් පේස්ට් එක හදාගන්න ඕන. මම මුලින් ඔයාලට පෙන්නපු පේස්ට් එක හදාගන්න අවශ්‍ය කරන දේවල් ඔක්කොම ඔයාලගේ ග්‍රයින්ඩර් කප් එකට දාලා හොඳින් මේක ග්‍රයින්ඩ් කරගන්න ඕන පේස්ට් එකක් විදියට එන විදියට. මේ වගේ පේස්ට් එකක් වෙන විදියට හොඳට ග්‍රයින්ඩ් කරගන්න මේක වතුර දාන්න නැතුව. පේස්ට් එකත් හදාගත්තනේ අපි බලමු රයිස් එක හදන්නේ කොහොමද කියලා. සෝස් පෑන් එක රත් වෙන්න තියලා අපි ඒකට බටර් ටිකයි තෙල් ටිකයි එකතු කරගන්න ඕන. මේ තෙල් ටිකක් එකතු කරන්නේ බටර් එක කර වෙන එක නවත්තන්න. බටර් එක දිය වේගෙන ඉඳි අපි එකතු කරගන්නවා බේ ලීව්ස් 2 සහ කැෂු නට් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ කපාගත්ත ලුණු ටික එකතු කරගන්නවා. ලුණු ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න. දැන් අපි ඉඟුරු සුදුලුණු පේස්ට් එක එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් තක්කාලි ටික එකතු කරලා හොඳින් කලවම් කරන්න. තක්කාලි ටික හොඳින් තැම්බෙනකම්. දැන් අපි එළවලු ටික එකතු කරලා හොඳින් කලවම් කරලා මේක විනාඩියක් වගේ වහලා තියන්න ඕන. විනාඩියකට පස්සේ එළවලු ටික ටිකක් තැම්බිලා තියෙන නිසා අපි අපේ පේස්ට් එක එකතු කරගන්නවා. අපි ග්‍රයින්ඩ් කරගත්ත කොරියන්ඩර් පේස්ට් එක මේක එකතු කරලා හොඳින් මික්ස් කරන්න. හොඳින් මික්ස් කරලා විනාඩි 5ක් මද ගින්දරේ මේක හොඳින් තැම්බෙන්න තියන්න. දැන් අපේ එළවලු ටිකයි කොරියන්ඩර් පේස්ට් එකයි හොඳට මික්ස් වෙලා හොඳට තැම්බිලා තියෙන්නේ. මේ වෙලාවේදී උයාගත්ත බාස්මති කප් එක එකතු කරලා හොඳින් මික්ස් කරන්න. දැන් ඔයාලගේ රසායනික ලුණු එකතු කරන්න. මුලින් ලුණු තේ හැඳි භාගයක් වගේ එකතු කරලා මදි නම් පස්සේ එකතු කරගන්න. ලුණු එකතු කරලා හොඳින් මික්ස් කරගන්න අමතක කරන්න එපා. දැන් ඔයාලට පේනවා ඇති අපේ බත් එක කොරියන්ඩර් පේස්ට් එකේ එළවලු ටික හොඳට මික්ස් වෙලා තියෙන්නේ. මේ වෙද්දී බේ ලීව්ස් 2 අයින් කරගෙන ලිප ඔෆ් කරගන්න. අපි දැන් අපේ කොරියන්ඩර් රයිස් එක හදාගෙන ඉවරයි. මේ වෙලාවේ ගොඩක් හොඳ සුවඳක් එනවා. අපිට දැන් තියෙන්නේ සර්ව් කරන්න තමයි.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කොරියන්ඩර් රයිස් එක හදාගත්තේ. ඔයාලා දකින්න ඇති විනාඩි 10ක් වගේ සුළු වෙලාවකදී මේ රයිස් එක හදාගන්න පුළුවන්. මේක ගොඩක් රසයි. රයිත් එකක් එක කනවා නම් ඉතින් ඔයාලත් රයිත් එකක් හදාගන්න. රයිත් එක හදාගන්න එකේ ලින්ක් එකත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මතක් කරනවා මේ කොරියන්ඩර් රයිස් එක හදලා රස බලන්න. ඒ තරම රසයි. ඒ වගේම තමයි ගොඩක් හෙල්දි රයිස් එකක් නිසා. ඉතින් හදලා බලලා ඔයාලගේ අදහස් මට කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මගේ channel එකට subscribe වෙන්න කියලාත් මතක් කරනවා. ආයෙ දවසක අලුත් දෙයකින් හමු වෙමු.